හරි. ඉතින් එහෙනම් වෙල්කම් ඕගොල්ලෝ හැමෝම Dragon Tech YouTube channel එකට. ඉතින් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඉතින් මේ වීඩියෝ එක කැමතිද like කරන්න. මේ ගැන අදහස් comment කරන්න, share කරන්න කියන ගමන් අද අපි review එකක් අරන් ආවිලා දිනවා. ඉතින් මේ product එක Daraz ඉතින් ගෙන්න එකක්. ඉතින් මේක ගැන අපි deeply කතා කරමු. ඉතින් නම් දැන් product එක බලමු. ඉතින් මේ තියෙන product එක ඉතින් Daraz package එකේ ඉතින් තාම product එක මොකක්ද කියලා හිතා ගන්න බැරුව ඇති. ඉතින් අපි එහෙනම් මේක unbox කරගෙන බලමු මොකද්ද product එක කියලා. හරි ඉතින් අපි බලමු product එක මොකක්ද කියලා. ඉතින් මම මේ වෙනකොට මේ product එක unpack කරලා ඉවරයි. එහෙනම් දැන් අපි බලමු product එක. ඉතින් මේ තියෙන්නේ product එක මේක වෙන මොකුත් මේ tripod එකක්. ඉතින් රුපියල් 1000ක් වගේ price range එකේ තියෙන හොඳ tripod එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් මේකේ නම වෙන්නේ 3120A කියන tripod එක. ඉතින් එහෙනම් මේක unbox කරලා මේකේ features ටික බලලෙමු. හරි දැන් අපි බලමු box එකේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් මේකේ front එකේ සහ back එකේ නම සහ photo එකක් තියෙනවා. ඊට පස්සේ මේකේ එක side එක detail වගේ අකුරින් තියෙනවා. ඉතින් මම ඒක skip කරලා මේකේ pictures තියෙන එක describe කරන්න. ඉතින් මේකේ 1:1 pictures තියෙනවා. ඉතින් මේකේ තියෙනවා 3-way pan head කියලා. ඉතින් ඒ කියන්නේ ඔයාගේ pan head එක නැත්නම් phone එක හෝ cam එක hook කරගන්න එක horizontally vertically or clockwise කරකවන්න පුළුවන්. ඊට පස්සේ මේකේ තියෙනවා 4 section leg කියලා. කියන්නේ වගේ කකුල් තුනක් තියෙන එක කකුලක් කොටස් හතරකට කඩලා දෙන. ඉතින් ඒවා adjust කරගන්න පුළුවන් වාට. ඊට මෙතන තියෙනවා quick lever lock. ඒ කියන්නේ මේ කකුල් එහෙම කරද්දී levers lock කර ගැනීම සඳහා quick lever locks තියෙනවා කියලා තියෙනවා. ඒ වගේම rubber leg tips තියෙනවා කියලා තියෙනවා. ඉතින් මේක 420 grams වශයෙන් සහ 16.8 millimeters width එකක් තියෙනවා කියලා තියෙනවා මේ බටවල. ඉතින් මේකේ උස වර්ග එක sizes තියෙනවා. ඉතින් මේකේ 345 mm 350 and 1020 වගේ තමයි තියෙන්නේ. ඉතින් මේකේ මේ කියන උසවල් වලට අමතරව කැමති උසක් හදාගන්න ඕනේ. ඉතින් මේකේ maximum උස තමයි මීටර් 1යි සෙන්ටිමීටර 2 කියන්නේ. ඉතින් මේක තමයි අපිට හම්බෙලා තියෙන tripod එක. ඉතින් මේකත් එක්ක අපිට තව mobile hook එකක් හම්බෙලා තියෙනවා. ඉතින් ඒක මට video shoot එකේදී shoot කරන්න අමතක වෙලා තියෙනවා. හරි ඉතින් මේ තියෙන්නේ pan head එක. ඊට පස්සේ මේ තියෙන්නේ quick lever locks කියන ඒවා. ඉතින් මේ විදිහට මේක quickly unlock කරගන්න සහ lock කරගන්න පුළුවන් easily. ඉතින් ඒකට තමයි lever lock එක කියලා කියන්නේ. ඉතින් මේ තියෙන්නේ pan head එක adjust කරගන්න keys ටික. ඉතින් මේ තියෙන handle එක. ඉතින් මේ handle එකක තියෙන screw එකක්. ඉතින් මේක හරහා තමයි clockwise rotate කරන්න access එක ගන්න පුළුවන්. හරි. ඉතින් අපිට පළවෙනියට කරන්න තියෙන්නේ Google Chrome එකට හෝ මොකක් හරි web browser එකක් කරා Daraz site එකට යන්න ඕනේ. ඊට පස්සේ මම search කරගන්න tripod කියලා. ඊට පස්සේ මෙන්න මේ විදිහට website එකට load වෙනවා. එතකොට මෙන්න මෙතන පළවෙනියටම ඔයාලට බලා ගන්න පුළුවන් tripod එකක් තියෙනවා. ඇලුමිනියම් වලින් එන එකක් 990 කියන price එකට. ඉතින් මේකෙම black එක තියෙනවා 1099. ඉතින් මම ගත්තේ black එක. ඉතින් මෙන්න මේක තමයි ඇත්තම price එක. ඉතින් මම ඔයාලට කිව්වනේ පෙන්නනවා කියලා 2 meters එකක්. ඉතින් මේ තියෙන්නේ 2.1 meter එක. ඉතින් මේකත් මේ පොඩි price වෙනසයි වෙන්නේ. ඉතින් ඇත්තටම මෙතන බලද්දි රුපියල් 100ක විතර වෙනසක් තමයි වෙන්නේ 2.1 meter එක. ඉතින් කොහොම හරි මේක ස්පෙෂල් නැත්තල් ඔෆර් එක 160ක ඔෆර් එකක් දීලා තියෙනවා. ඉතින්
ඔයගොල්ලන්ට දැන් ට්‍රයිපොඩ් එකක් ගන්නවා නම් 1199 එක රුපියල් 1199කට මීටර 2.1ක් උස ට්‍රයිපොඩ් එකක් ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඉතින් මේ වීඩියෝ එක කැමතිද like කරන්න. මේ ගැන අදහස් comment කරන්න share කරන්න.